බුදුන්ගේ ඉතිහාසය නිවැරදි කරන ක්‍රියාදාමයේ ඉදිරි කටයුතු පිළිබඳ පැහැදිලි කළා. මට බොහොම සතුටුයි කියන්න, මේ අපි මේ යුනයිටඩ් නේෂන් එකේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මානව හිමිකම් සැසිවාරයේ මේ නිලධාරීන්ව ඒ වගේම මේ රටවල්ව දැනුවත් කරපු ප්‍රශ්නේ තමයි මේ සැසිවාරයේ උණුසුම්ම ප්‍රශ්නේ උනේ. අද ජිනීවා නුවර ගිනි අරගෙන තියෙනවා. ඒ කියන්නේ මේ මාධ්‍යවේදීන් මාධ්‍ය සාකච්ඡා පවත්වනවා. ඒ වගේම එක එක රටවල්වල තානාපතිවරු ඒ හැම දෙනාගේම දැඩි අවධානය යොමු වෙලා තියෙනවා අපි ඉදිරිපත් කරපු ප්‍රශ්නයට. ඒ වගේම මේ ප්‍රශ්නේ නිවැරදි කරන්න ඕන කියලා අද ලෝකේ ඉන්න ගොඩාක් ජනමාධ්‍යවේදීන් වගේම සිවිල් ක්‍රියාකාරීන් මානව හිමිකම් ක්‍රියාකාරීන් අද විශාල පිරිසක් හම්බෙලා අපිත් එක්ක සාකච්ඡා කරා. විශේෂයෙන්ම මට කියන්න ඕන, අපිව මේ තත්ත්වයට ඇදලා දැම්මේ මෙතෙන්ට මෙහෙම එන්න තත්ත්වයට ඇති කරේ ශ්‍රී ලංකාවේ ඉන්න නිලධාරීන්. ඒ නිලධාරීන්ට විශේෂයෙන්ම පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ ඔය හිටපු ඔය අනුර මනතුංග කියන ඔය අධ්‍යක්ෂ ජෙනරාල්වරයාට, ඔය දැන් ඉන්න අධ්‍යක්ෂක ජෙනරාල්වරියට අපි මේ කරුණු ඉදිරිපත් කරා. අපේ නීතිඥයොත් ගිහිලා කරුණු ඉදිරිපත් කරා. මේ අය මේවා සම්ප සතේකට ගණන් ගත්තේ නැහැ. ඔය බුද්ධ ශාසන කටයුතු ඇමතිවරයාටත් ඉදිරිපත් කරා. මේ ලංකාවේ මිනිස්සුන්ට අයිති පුරාවිද්‍යාත්මක නටබුණු විශාල ප්‍රමාණයක් විනාශ වෙමින් පවතිනවා. මේක උතුරු නැගෙනහිර රටක් නෙමෙයි, මේ දකුණෙත් මේ වයඹ පළාතෙත් උතුරු මැද පළාතෙත් විශාල ප්‍රමාණයක්. අපි මේ ගැන දැනුම් දුන්නා, අපි විශාල වශයෙන් අපි මේවට සල්ලිත් දෙන්නම්, මේවා කරන්න සල්ලි නැත්තම් සල්ලිත් දෙන්නම් කියලා කිව්වහම මේ කටයුතු වලින් මග අරිනවා. එතකොට ඒ නිලධාරීන්ගේ නිද්‍රාශීලී බව තමයි අපිව මේ තත්ත්වයට ඇති කරේ. අද අපි මේ වෙනකොට දැන් මානව හිමිකම් කමිටුවේ විශේෂ කමිටුවක් පත් කරලා තියෙනවා. විශේෂ කමිටුවට අපි ශ්‍රී ලංකාවටත් ඉන්දියාවටත් ඒ වගේම එංගලන්තයටත් විරුද්ධව නඩු පවරලා තියෙනවා. ලංකාවේ මේ මානව හිමිකම් කමිටුවට ශ්‍රී ලංකාව රජයක් හැටියට චුදිතෙක් වෙලා තියෙනවා. ජාත්‍යන්තර අපරාධ අධිකරණයට යනකොට පෞද්ගලිකව යන්නේ ජාත්‍යන්තර අපරාධ අධිකරණයේ නම් වෙන්නේ පුරාවිද්‍යා අධ්‍යක්ෂක ජෙනරාල්, ඔය දැන් ඉන්න ජෙනරාල්වරිය, හිටපු ජෙනරාල්වරයා, ඒ වගේම ඔය බුද්ධ ශාසන කටයුතු ඇමතිවරයා, වර්තමාන අමාත්‍යවරයා පෞද්ගලිකව මේකට ගේන්න තමයි අපි ওই නීතිවේදින් එක්ක සාකච්ඡා කළේ. මොකද එහෙම දැන් කියයි අපි මේවට ඒවා අස්සම් කරලා නැහැ, ඒ රෝම ගිවිසුම කියලා. ඒ වුණාට ඒවා ගේන්න වෙනත් ක්‍රම තියෙනවා. අපි ඒ විදිහට ඒක ගේන හැටි දන්නවා. අපි නිකන් මේ සෙල්ලම් කරන්නේ නැහැ. අපි මේක හරියට ගේන ක්‍රමවේද සහ මේ ඔක්කොම අධ්‍යයනය කරලා ලෝකෙ ඉන්න විශේෂිත නීතිය පිළිබඳව මේවා පිළිබඳව විශේෂඥ නීතිඥයෝ සම්බන්ධ කරගෙන කරන්නේ. අපි මේක කරන හැටි දන්නවා. ඒ වගේම අපිට දැන් විශාල රටවල් ප්‍රමාණයක් විශේෂයෙන්ම මොරොක්කෝ, පකිස්තානයේ ওই වගේ රාජ්‍යයන් ඉදිරිපත් වුණා. අපිට මේ යුනයිටඩ් නේෂන් එකේම රෙසලූෂන් එකක් ගේනවා. අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා හැම රෙසලූෂන් එකකුත් අරගෙන ඉන්න. අපි ඉදිරියේදී අප්‍රිකාව වගේ රටවල් වල, ඊළඟට සවුත් ඇමරිකන් රටවල් වල, ඊළඟට ඔය ආසියාවේ තියෙන හුඟක් රටවල් අපිට මේකට සහයෝගය දෙන්න කැමති වුණා. අපි මේ සංවිධානත් එක්ක එකතු වෙලා මේක අධිකරණ තුනක එකක් සජ්ජාන්තිගේ මානව හිමිකම් කොමිටිය, ඒ වගේම ජාත්‍යන්තර අධිකරණය, ජාත්‍යන්තර අපරාධ අධිකරණය සහ ජාත්‍යන්තර යුක්ති අධිකරණය කියන අධිකරණ තුනක මේ නඩුව එක සමානව නැත්නම් එකිනෙකට සමගාමීව නඩු පවරන තමයි අපි කටයුතු කරගෙන යන්නේ. මට තවත් විශේෂ කාරණයක් කියන්න තියෙනවා. ඒ ලංකාවේ එක එක අය මේවා කොටි රට බෙදන්න හදනවා එහෙම කියනවා. හැබැයි මම ඊතාව කනගාටු වෙනවා ඒ වගේ අය පිළිබඳව, ඒ අයගේ තියෙන දැනුම සහ බුද්ධිය පිළිබඳව. මේක කොටින්ගේ ප්‍රශ්නයක් නෙමෙයි, මේක සිංහලයාගේ ජාතික අනන්‍යතාවය ගැන මම කතා කරන්නේ. මේක මගේත් අනන්‍යතාවය, මේක මගේ ජාතික අනන්‍යතාවය තමයි මම මේ ඉල්ලන්නේ. ඒ වගේම අනිත් සිංහලෙන්ගේ, අනිත් ඒ වගේම මම මහාන වෙලා ඉන්න ශාසනයේ බුදුහාමුදුරන්ගේ ජාතික අනන්‍යතාවය විකෘති කරලා තියෙනවා. බුදුහාමුදුරෝ ඉන්දියානු ජාතිකයෙක් නෙමෙයි, හොඳ සිංහලෙක්, අපේ සිංහල ආදි මුත්තෙක්. ඒ ජාතික අනන්‍යතාවය නිකන් නෙමෙයි, අපි ඒ ජාතික අනන්‍යතාවය විද්‍යාත්මක ගවේෂණ අවුරුදු ගණනාවක් කරලා විද්‍යාත්මක සාක්ෂි මත තමයි මේ ඉදිරිපත් කරලා තියෙන්නේ. අපි මම අභියෝග කරනවා ඔය කියන ඕනම කෙනෙකුට බුදුහාමුදුරෝ ලංකාවේ මේ නෙමෙයි දඹදිව තිබුණේ ඉන්දියාවේ කියලා ඕනම කෙනෙකුට පුළුවන් නම් ඇවිල්ලා ඔප්පු කරන්න. අපි රුපියල් මිලියන 100ක ත්‍යාගයක් දෙනවා එහෙම ඔප්පු කරොත්. ලංකාවේ නෙමෙයි මුළු ලෝකෙින් ඕනම ජගතෙක් ඇවිල්ලා ඔය Facebook වල අරව මේව කතා කරන්නේ නැතුව ඕන ජගතෙක් ඇවිල්ලා ස්වාධීන මිනිස්සු මණ්ඩලයක් ඉදිරියේ දඹදිව තිබුණේ ඉන්දියාවේ කියලා ඔප්පු කරලා පෙන්නුවොත් මම මේ සිවුරු ගලවලා මේ ජිනීවා නුවර හෙළිවැල්ලේ යනවා. මට තව කියන්න තියෙන්නේ පින්වතුනි එක කාරණේයි. මේ දේශපාලඥයින්ට, මේ නිලධාරීන්ට රැවටෙන්න එපා. අපි මේ ගැන කතා කරා, මේ නිලධාරීන්ට පැහැදිලි කරලා පෙන්නුවා. මේ අය කියනවා මේ හැම දේශපාලඥෙම ඉන්දියාවට අපි බයයි, ඉන්දියාව සේප් කරගෙන ආවොත් අපි කැමතියි කියලා. ඉතින් මෙන්න මෙහෙම වාතාවරණයක් තමයි තියෙන්නේ. ඉතින් ඒ නිසා මේක අපි මහජනතාව හැටියට නැගිටලා
අපි මේක නිවැරදි කරගන්න ඕන කාරණයක්. ඒ නිසා මේක ලංකාවේ කරන්න බෑ. අපි ලංකාවේ අධිකරණ වලටත් ගියා, එංගලන්තයේ අධිකරණ වලටත් ගියා. ඒ ලංකාවේ අධිකරණ වලින් එංගලන්තයේ අධිකරණ වලින් මේ නඩු ප්‍රතික්ෂේප කරපු නිසා ලංකාවේ නිලධාරීන්ටත් කිව්වා ඒ සියලුම දෙනා මේකට ඇහුම්කන් දුන්නේ නැති නිසා තමයි අපිට මේ ජාත්‍යන්තර අධිකරණ වලට ජාත්‍යන්තර ප්‍රජාවගේ සහයෝගය අරගෙන එන්න සිද්ධ වුණේ. හැබැයි එකක් මතක තියාගන්න, මේක අපි නිවැරදි කරනවාමයි. එහෙම නිවැරදි කරන්නේ නැත්නම් සිංහලයේ හැටියට මේ ජීවත් වීමත් හාමුදුර නමක් හැටියට බුදුහාමුදුරන්ගේ ශාසනයේ දන් වැළඳින්නත් වැළඳීමක් සුදුසු නැහැ. මට නෙමේ කිසිම භික්ෂුන් වහන්සේ කෙනෙකුට සුදුසු වෙන්නේ නැහැ. මම හිතන්නේ නැහැ එහෙම සුදුසුයි කියලා. මොකද මගේ ශාස්ත්‍රවරයාගේ නිවැරදි නමවත් දන්නේ නැතුව, ඒ ශාස්ත්‍රවරයා හිටියේ කොහෙදවත් කියන්න දන්නේ නැතුව මේ සිවුර දැරීමටවත් මම සුදුසු නැහැ. ඒ නිසා මගේ හිතට එකඟව මම කටයුතු කරන්නේ. හැබැයි මම එකක් කියන, මේ කිසිම ඔයෙන කිසිම අභියෝගයකට බය නැහැ. බය නම් මේ වැඩේ කරන්නෙත් නැහැ.